parlimentu sansade pe sabhapati Ravindra Mettuma ewagema ema sansade lekamwaru pradhana vidhayaka niladari athulu ewagema ampara ratnapura Kolamba Mahadisabati Hitapu Sunil Khandangar Mettuma ewagema Jatika Prajatantrawadi Perumune Lekam Arunal Soisa Mettuma etulu nam kiyu nukiyu oba sama siyala denage awasarai etawashim sahodaruni kala welawa prashneku thiyena nisa namuth oba tamunnaansela මේ ස්ථානයට පැමිණිච්ච හේතුව මම පැහැදිලි කරේ නැත්නම් අර ලංකාවේ හැමදාම වෙනදී අපි යනවා රැස්වීමකට ලවුඩ් ස්පීකර් පැලෙන්ඩ කෑ ගහනවා මොනා කිව්වද කියලා දන්නේ නැහැ ඇවිල්ලා බැලුවාම ආප්ප කෑ වගේ බඩ පිරලා නැහැ හරයක් නැහැ සද්ද විතරයි හැබැයි අද අපි Kalau disahabat tuma katakara, desa pal ne itamat parna tu danumak piena lekam warek katakara, anut soi temet tuma, yun parlimen sangsa de sahabat tuma, dewa gema tarno gowi samiti sahabat tuma itawat itamat harawat lokasi kara, me aterin mama gatta deak. Api aragale me tarune langadi kiyapu aragale loku wacanayak une me system change kiyane me hemowama illanne eka deyak habai e system change eka patang ganna nan mama dakina vidihata api pahugiya dewal vivechanaya ayin karala api aluthen deyak hidanna patang ganna ona dan pahugiya dewal katha karala Disabatuma mama hitanne kale wae karne ka ape me tarune yang ke me rata bara gandin na tarune yang ta karna aparade yak ape patanga mualud yak e kata ma system change ka aibo sangkalpe biabari ke angge sansade yojana wada damme ape tarna yosaya ka hasan tarap naya ka kila mahatik itu ma itamat dirga kale yak tisse Probala pele biapari kian nek ke japani kete na putgalek sarta ke biapari kian. Itu make sangkal pe mata kia buelave mame hua mali mokadabi. Itu make uwe aya api pitra tra villa biapari an keragana sarta ke vela siak de siak japan jati kian rasa dila. Api ada mihirate ini. Hebei, api taruneo, api ammala taatala. Rate tamat dukkini. Enang api vyapari kiyo vidihata, vyapari kiyange sansade vidihata, api da karanda puluwang, api taruneyange, api rate minisunge aarthikaya, dan inna tattwe indala, eka adiyak, api kiyanne ekapara tattu hatarata dahayata naginda puluwang kiyala neha. Ada paing gya nang, heta putsai kalai yanda puluan tatya kapi hadamu. Putsai kalai gya kenata, eka para 125 bike kekak neme, 49 cc, baisi kalai akaragan yanda puluan tatya hadamu. Eka tapi da puluan udah wenda, mukada mahadisabot tumat kiwage, japane kiena rate, wiapariak, sarta kakaraganda, luku, දක්මක් තියෙන්න ඕන මේ ව්‍යාපාරික සංසදයේ ඉන්න සියලුම විධායක සභාවේත් එක්කම ප්‍රධානීන් අපේ භාෂාවෙන් කියනවා නම් ලොකු කට්ටක් කාලා ආපු පුද්ගලයෝ ඒගොල්ලන්ට පුළුවන් මේ රටේ ආර්ථිකය හදන්න ඒක නිසා තමයි මේ ආයිබෝ කියන සංකල්පය මොකද අපි දන්නවා අලිබබා ඇමසන් ජපානයේ කිව්වොත් යාහූ මේ වගේ දේවල් වලින් තමයි මේ platform වලින් තමයි ඒ රටවල් වල ආර්ථිකය හදලා දුන්නේ ඇමරිකාවේ කොත් eBay
හැබැයි අපේ රටේ මම මේ වෙලාවේ ව්‍යාපාර හානියක් වෙන නිසා ඒ ආයතන වලම් කියන්නේ නැහැ. අපි කල යුත්තේ එකටම මේ වෙබ්සයිට් එකේ අයිතිකාරයාගේ සාක්කුව පුරවන එක නෙමෙයි. මම මේක දිසාපතිතුමා පිළිගන්න ප්‍රධාන හේතුවක් මේ හසන්ත රත්නායක මැතිතුමා එකටම කිව්වා අපි මේකෙන් කාර් කියන එක අයින් කරමු. බයික් කියන එක අයින් කරමු. මේ වෙබ් පේජ් එකේ කාර් විකුණන්නේ නැහැ. තවදුරටත් මේකේ මෝටර් බයිසිකල් විකුණන්නේ නැහැ. අපිට දැන් තියෙන්නේ බඩට යමක්. අපිට ප්‍රධානම අවශ්‍යතාවය තියෙන්නේ නිෂ්පාදකයා හා පාරිභෝගිකයව එකතු කිරීමේ අරමුණ. මම දෙහිඅත්ත කණ්ඩියේ අම්පාරේ වම්බොඩු කිලේක 60ට අපේ ගොවි සමිති සභාපතිතුමා ඉන්නේ සමම් කියන්නේ අපි 60ට කඩද්දි ආර්ථික මධ්‍යස්ථානයට යනවා 100යි. ඒක කරු ලේකම්තුමාට දානෙකට ගන්න ඕන වුණොත් මෙහාට එද්දි 200ට ලං වෙලා මග ඉන්න මේ බ්‍රෝකර්ලා කළු කඩ මුදලාලිලා අපේ අහිංසක ගොවියන්ගේ ලේ දාඩිය මහන්සියෙන් හදපු දේවල් වලින් ලාභ ප්‍රයෝජන ලබලා මන්දීර යාන වාහන ගන්නවා. අපි ඒකට ඊර්ෂ්‍යා කරනවා නෙමෙයි. අපි කියන්නේ ගොවියා තාමත් එකම තැන. මම නියෝජනය කරන පක්ෂය මහජන එක්සත් පෙරමුණ. නමුත් එතනක් මම එක දිගට මේ වෙදි වර්තමාන අග්‍රමාත්‍යවරයා ඉන්නේ මගේ නායකතුමා. එතුමාත් එක්ක මම හැප්පෙන්නේ කුඹුරු පනත ඔබතුමාගේ තාත්තා ගෙනාවා නම් වර්තමාන බොරලුකොට සිංහයා අද ගොවියට මොනාද කරලා තියෙන්නේ. අපිට කරන්න පුළුවන් දේවල් තියෙනවා. ජපානයේ මේ වෙද්දි ට්‍රැක්ටර් එකක් කෝවිල් ට්‍රැක්ටර් එකක් වෙන්නේ රුපියල් 50,000ක් විතර. හාවස්ටර් මැෂින් එකක් තලන්ටත් ගෙනල්ලා දෙනවා නිකන් රුපියල් 20,000 තිබ්බොත් ගොයම් කපන මැෂින් එකක් ගන්න පුළුවන්. මේක ෂිප් කරලා ඩියුටි අපි කියමුකෝ හරි නිකන් දුන්නා කියලා ගොවියට රුපියල් ලක්ෂයක් යද්දි මේ මැෂින් එක ගේන්න පුළුවන්. අද රුපියල් 45,000ක් යනවා අපේ පැත්තේ කන්නයක් හාන්න හීතුන හාන්න හාවස්ට මැෂින් එකෙන් ගොයම් කපන්න ඒ වගේම ගාණක් යනවා. අපි රුපියල් ලක්ෂයකට ගොවියෙකුට මේ මැෂින් එකක් ගෙනල්ලා දුන්නොත් මේ ගොවියා යල මහ කන්න දෙකම කරලා ගොඩබෝකත් මොන හරි කරගන්නවා. මේ රටේ ආර්ථිකය හැදෙන්නේ මම එතුමාට යෝජනා කරා කැබිනට් පත්‍රිකාවක් දාන්න. මේ මාෆියා එකක් විසින් යම් යම් ආයතන ප්‍රධාන පෙළේ ලංකාවේ ඉහළම පෙළේ සල්ලිකාරයෝ කියාගත්ත පිරිසක් විසින් මේ ගොවියට ට්‍රැක්ටර් ගේන්න ජපානි ට්‍රැක්ටර් මෙහෙට ගේන්න බෑ සහෝදරුවනි. දන්නවද තහංචියක් දාලා තියෙන්නේ. ජපානි ට්‍රැක්ටරයක් ගේනවා නම් LC පදනමට යන්න ඕනේ. කියන්නේ විහාරතුමා මේ අපි වාහනයක් ගෙන්වන විදිහටම තමයි ට්‍රැක්ටර් ගේන්න ඕන. ඒගොල්ලෝ ඉල්ලනවා පොත කොළ පොත් කියන්නේ CR එක. ඒත් එක්කම නිෂ්පාදිත වර්ෂයේ සිට වසර දෙකක් විය යුතුයි. මෙන්න මෙච්චර තත්ත්ව සහතිකයක් ට්‍රැක්ටර් වලට තත්ත්ව සහතික දෙන්න පුළුවන්ද? ජපානයේ ට්‍රැක්ටර් වලට නැහැ CR. ඉතින් බැංකුවෙන් ඉල්ලනවා CR එක. කිසිම හේතුවකට පාවිච්චි කරපු ට්‍රැක්ටරයක් ගේන්න බැහැ ජපානයේ ඉඳලා වැට බැඳලා තියෙන්නේ. මොකද බ්‍රෑන්ඩ් නිව් අර අබලි යකට වලින් හදපු ට්‍රැක්ටර් ටික මෙහෙ ගෙනල්ලා විකුණන්න ප්‍රධාන ව්‍යාපාරිකයෝ දේශපාලඥයන්ට කෝටි ගණන් ඡන්දෙට දීලා අර වැට ගහනවා. වැට ගහපුවම අපිට ගේන්න බෑ පාවිච්චි කරපු ට්‍රැක්ටරයක් අහිංසක ගොවියෙකුට ගෙනත් දෙන්න. හාවස්ටර් මැෂින් එක ගෙනල්ලා මෙහෙ ඉන්දියාවෙන් එන මැෂින් එක ගෙනාවොත් කන්න දෙකයි තුනයි සභාපතිතුමා දන්නවා කෑලි හැලෙනවා. හැබැයි ජපානයේ මේ රුපියල් 20,000ට තියෙන මැෂින් එක පාවිච්චි කරලා ලයින් කරන මැෂින් එක අවුරුදු 10ක් පැද්දත් දිරන්නේ නැහැ. හොඳට මොකද පාවිච්චි කරන බඩු බහණ්ඩ වලට ජපානයේ කවදාකවත් අබලියකට පාවිච්චි කිරීම සපුරා තහනම්. අනෝකයි හේතුව අපේ රටේ ගොවියට රුපියල් ලක්ෂයක ට්‍රැක්ටරේ දුන්නා නම් මේ ගොවියා කවදාකවත්
පොහොර ටික නිකන් දෙන්න කියලා ඉල්ලන්නේ නැහැ. ආර්ථික ශක්තිමත් වෙලා. මේ ගොවියා කවදාකවත් බෝඩ් ලෑල්ලක් කරලා පාරට එන්නේ නැහැ. ගොවියගේ ආර්ථිකය හදන්න ඕනේ එතන. එහෙනම් ඒ හදන දේ අපිට කොළඹට ගේන්න මේ වැඩපිළිවෙලක් මේ බස් එකක් අපි හැදුවේ. ආයිබෝ අස්සන්න මේක සම්පූර්ණ නොමිලේ 1 රුපියලක් තඹ සතයක් අපි අය කරන්නේ නැහැ. අපි හොයනවා මේ අද ඉන්න කිව්වේ අපි නායකත්ව උහුණු වැඩසටනක්. කියන්නේ නායකයෝ තමයි මේකට අපි ගෙන්නුවේ. ඔබ තමුන් වහන්සේලා මේ ගැන මේ අරමුණ දැනගෙන හිටියේ නැත්නම් ඔබතුමන්ලාගේ යටතේ වැඩ කරන ඔබතුමන්ලාගේ අනුගාමිකයෝ මේ පණිවිඩය හරියට යන්නේ නැහැ සහෝදරවරුනි. අපේ පරමාර්ථය සිස්ටම් චේන්ජ් වෙන්න ඕන මෙතනින්. අපේ ආර්ථිකය හැදෙන්න ඕන. එකටම මේකෙදී අපි යෝජනා කරා අපි කුපනිස සංගමේ කට්ටියන්ට දෙමුද කියලා. එතකොටම ආවා අර කියපු කතාව තමයි. ඒගොල්ලෝ හරියට වැඩ කරා නම් අද අපිට මෙහෙම දෙයක් හදන්න අවස්ථාවක් නැහැ. ආර්ථික නිලධාරීන් ඉන්නවා නේද හැම ගමකම. කුපනිස ඉන්නවා. ඒයි මහත්තුරු ඉන්නවා. සම්මුර්ධි නිලධාරී ඉන්නවා. මම හිතන්නේ දහපතුම 7 දෙනෙක් විතර ඉන්නවා එක ගමකට රජයේ නිලධාරීන්. මම විවේචනය කරන්නේ හොඳ නිලධාරීන් ඉන්නවා. හැබැයි මෙයාලට යන්න බැහැ තැන් තැන් වල බාධක සීමා තියෙනවා. චක්‍රලේඛ තියෙනවා. හැබැයි මේ දෙයට චක්‍රලේඛ නැහැ. අපිට අපේ ආර්ථිකය හදාගන්න අපේ මිනිසුන්ගේ ආර්ථිකය හදන්න තරුණයන්ට පුළුවන් පාර යන ගමන් අම්මා කෙනෙක් පාපිස්සක් දාගෙන විකුණු විකුණු ඉන්නවා නම් රටේ ආර්ථික වෙනුවෙන් තමුන්ට පුළුවන් දෙයක් කරන්න නවත්තන්න බයිසිකලේ මල්ලි ගහන්න ෆොටෝ එකක් ගහලා දාන්න මෙන්න මේ අම්මා මෙතන පාපිසි විකුණනවා රුපියල් 100යි අන්න තමන් මේ රටේ ආර්ථික වෙනුවෙන් යමක් කරලා ඒ ඇති එක්කෙනෙක් එක ගානේ කරොත් මේ ආර්ථිකේ බලන් ඉදදී හැදෙනවා අද බලන්න පාරේ ඇවිදලා ඇබෑරතු ඇත කියලා කොච්චර බෝඩ් තියනවද හැබැයි රස්සා ඉල්ලගෙන දේශපාලඥයන් ගාවට අපි ගාවට කොච්චර එනවද ඇයි මේ දෙක සම්බන්ධ කරන්න බැරි ඒක තමයි ආයිබෝ කනෙක් කියන දෙන් අපි බලාපොරොත්තු වෙන්නේ අද මට මගේ ගෙදර පොල් ටික කඩා ගන්න කෙනෙක් නැහැ හැබැයි මේ පාරේ අල්ලපු වැටේ ඉන්නවා පොල් කඩන්න පුළුවන් කෙනෙක් දවල්ට කන්නේ මොනවද කියලා දරුවොත් එක්ක ඔලුව කසකස කල්පනා කරලා අන්න ඒ දෙක තමයි මේ ආයිබෝ එකෙන් සම්බන්ධ කරන්නේ කිලෝමීටර් 5ක් වටේ කවුද ඉන්නේ තනකොළ කපන්න නම් අපිට ගේ පොඩ්ඩක් අස් කරගන්න ඕන නම් අන්න ඒ තනත්තවයි අපේ අවශ්‍යතාවය තියෙන කෙනාවයි සම්බන්ධ කරලා දෙන එක මේ ආයිබෝ සයිට් එකෙන් වෙනවා ආයිබෝ අසන්න ආයිබෝ කනෙක්ට් ඒත් එක්කම ආයිබෝ මේඩ් ඉන් ශ්‍රී ලංකා කියලා අපි දෙයක් කරනවා අපේ ගුවන් හමුදාවේ නිර්මාණය වෙනවා අර ප්ලේන් ලී වලින් හදන්නේ මේක රුපියල් 5000ක් විතර වෙද්දී සෞතුම මං හිතන්නේ මේක ගන්න පුළුවන් හැබැයි මේතන තරුණයෝ ඉන්නින්ද මං කියන්නේ eBay එකට ගිහිල්ලා ගහලා බලන්න වුඩන් ප්ලේන් කියලා එහෙම නැත්නම් ඩමි ප්ලේන් ඩොලර් 300ක් වෙනවා මේක ප්ලේන් එකක් ලී වලින් හදපු. ඇයි අපිට මේ දෙක කනෙක් කරගන්න බැරි වුනේ? මේ ඩොලර් එන වැඩපිළිවෙලක්. ඒකත් මේකෙම තියෙනවා. ඉතින් ඔබ තමුන් වහන්සේලාට කියන්නේ අපි ටාගට් එකක් විදිහට දීලා තියෙනවා සාමාන්‍යයෙන් උපරිම ඇඩ් 300ක්. එක ඇඩ් එකකට අපි ව්‍යාපාරිකයන්ගේ සංසදයේ විසින් රුපියල් 50ක් ගෙවනවා ඔයගොල්ලන්ට. මේක නියෝජිතයන්ට. තමන්ගේ රස්සාව කරන ගමන් රුපියල් 15000ක පාර්ට් ටයිම් ජොබ් එකක් කරන ගමන් රටේ ආර්ථිකයට ඍජුව දායක වෙන වැඩපිළිවෙලකට සම්මාදම් වෙලා ඕගොල්ලෝ ඒක තමයි අපි මේ යෝන් පාර්ලිමේන්තුවේ යමක් කරන්න පුළුවන් සිස්ටම් චේන්ජ් එකක් ඉල්ලපු තරුණයන් අපි මේකට යොදාගත්තා නැත්නම් අපිටත් පුළුවන්කම තිබ්බා උපනිස මහත්තුරුන්ට කියලා එහෙම නැත්නම් සමෘද්ධි නිලධාරීන්ට ආර්ථික නිලධාරීන්ට කියලා රජයේ මහා උත්සවයක් තියලා අපි ගරු බුහුමන් ලබලා ටීවී වල ගිහිල්ලා මාධ්‍ය වල ගිහිල්ලා මේක පෙන්වන්න වෙන්නේ නැහැ වැඩි. අපි මේ ඇඩ් වලට යොදන මුදල් අපි තීරණය කරා මේ අහිංසක තරුණයන්ට දෙමු. ඕගොල්ලොන්ගේ මාර්ගෙන් පුළුවන් මේක
අතුරවන්න. ඔබ තමන්නාන්සේලාගේ පල්ලැහැ ඉන්න නියෝජිතයෝ ගන්න. ඒ උදවියට මේ දේ කියලා දෙන්න. තමන්ගේ ගමේ හැදෙනෝ නම් කව්පි ටික කුරහන් ටික කිලෝ එක මෙච්චරයි. ඔබ තමන්නාන්සේලාට අපි ID එකක් තියනවා වෙරිෆයි කරපු අපේ නියෝජිතයන්ට. අපේ රෙජිස්ටර් වෙච්ච මේ නියෝජිතයන්ට අපි දෙනවා ID එකක්. ලංකාවේ ඕන කෙනෙකුට ඇඩ් දාන්න පුළුවන්. හැබැයි වෙරිෆයි කරපු ID දෙන්න යෝන් පාර්ලිමේන්තුවේ නියෝජිතයන්ට පමණයි. ඔබ තමුන්නාන්සේලාට විතරයි රුපියලක් හෝ ගෙවන්නේ මේ ආයතනයේ. අපි මාස 6ක් මේක කරමු. අපි ගොවියව දිරිමත් කරන්න වැඩපිළිවෙලක් දාලා තියෙනවා. දක්ෂතම ගොවියෝ 5 දෙනා තෝරලා අපි දෙමු සිංගප්පූරු සවාරියක්. අන්න අපේ ගොවි මහත්තුරු ධෛර්යමත් වෙනවා. හොඳම පාරිභෝගික එහෙම නැත්නම් මිලදී ගන්න අපි තෝරලා 5 දිනෙකට අපි ප්‍රංශයට දෙමුකෝ සවාරියක්. අන්න අපේ ආර්ථිකය වෙනුවෙන් තව තවත් මේක ඉදිරියට යනවා. ඒක ව්‍යාපාරිකයන්ගේ සංසදයේ විසින් කරන ඒ ආර්ථික බරපැන දරනවා අපි. ඒක නිසා අපි තමන්නා ඔබ තමන්නාන්සලා ගිල්ලා සිටින්නේ මේ රටේ සිස්ටම් චේන්ජ් එක මේ ආර්ථික හදන වැඩපිළිවෙල හරියට අපි ගමට දෙමු. මේක පුළුවන් යෝන් පාර්ලිමේන්තුවේ අපේ മന്ത്രിවරුන්ට. මොකද ඔබ තමුන්නාන්සලා පඩියක් අරගෙන නෙමෙයි මේ දේ කරේ රට වෙනුවෙන් එළියට බහැලා ඉන්නේ. අපිටත් ඕනේ එහෙම තරුණයෝ. අපිට පුළුවන් මේ දේ කරන්න. අපි නවත්තමු විවේචන. අපි වැඩක් නැහැ පාර්ලිමේන්තුවේ ගිහිල්ලා කතා කරලා අරය අර එහෙම කරා මෙයා මෙහෙම කරා අරයගෙන ඕන අහවලා බැන්දා මෙයාගේ පුංචියම මෙයා බැන්දා ඌ අපිට වැඩක් නැහැ. ඔය කතා කරන හැම තප්පරයකටම රුපියල් යන්නේ අපේ. අපි සිස්ටම් චේන්ජ් නම් අපි විසින් වෙනස් වෙන්න ඕන. ඒ වෙනස් කරන්න ප්ලැට්ෆෝම් එකක් ඔන්න දීලා තියෙනවා. අපි ඔබ තමුන්නාන්සේට ආරාධනා කරනවා මේ අපේ මේ වැඩපිළිවෙලට දක්ෂයෝ අපිට එවන්න. ඔබ තමුන්නාන්සේලාගේ නායකත්වයෙන් බිහි වෙන දක්ෂ තරුණයෝ අපිට එවන්න, තරුණ තරුණියෝ එවන්න. දැනට රැකියා දෙකක් අපි මේ ස්ථානයේ නිර්මාණය කරලා තියෙනවා. මේ ඔබ තමුන්නාන්සේලා යෝජනා කරන නිලධාරීන්ගෙන් දෙන්නෙක් අපි මාසික වැටුප් සහිතව මේ ස්ථානයේ ආයිබෝ වැඩපිළිවෙල කරගෙන යන්න අපි යොදවනවා. ඉතින් දක්ෂ අදක්ෂ අපි අපේ ආයිබෝ කණ්ඩායම විසින් තීරණය කරයි කවුද මේකට ගන්න කියලා. ඉතින් රැකියා දෙකකුත් මේ සමග නිර්මාණය වෙනවා. අපි මේක ඉදිරියට තව දියුණු කරගමු. ඉතින් මඩකලපුව, පොළොන්නරුව, අනුරාධපුරේ වැනි දුෂ්කර පළාත් වලින් ඈත ඉඳලා ඇවිල්ලා ඔබ තමුන්නාන්සේලා රටේ ආර්ථිකය වෙනුවෙන් දායක වෙච්ච එක මම ඉතාමත් අගය කොට සලකනවා. මගේ ස්තුතිය පළ කරනවා. ඔබ තමුන්නාන්සේලාගේ වටිනා කාලය මේ වෙනුවෙන් වැය කළාට එත් එක්කම මගේ වචන වලින් මගේ කතා වලින් යම් කිසි කෙනෙක්ගේ හිත රිදීමක් සිදු වුණා නම් ඒ පිළිබඳව අනේක වාරයක් සමාව වචනය කරමින් මම නවතිනවා. සියලු දෙනාට සුබනාගතය. Thank you.